ස්වාගතම්. මහරගම සිරි වජිරඥාන දහම් පාසලේදී ඔබ වෙනත් පොය දිනක නම් සුදු ඇඳගෙන උතුරු සලුවක් පොරවගෙන ඊ타මත්ම ආසාවෙන් මල් අරගෙන හිමිදිරි උදෑසනම විහාරස්ථානයේ වෙත එනවා සිල් සමාදන් වෙන්න. මොකද මහරගම සිරි වජිරඥාන දහම් පාසල පංචවිධ ප්‍රතිපත්තියක් මත පදනම් වී කටයුතු කරන නිසා තමයි ඔබ එසේ පුරුදු වෙන්නේ. නිති පන්සිල් පොහොය අටසිල් ඉන් එකක්. ලංකාව තුල මේ වන විට පවත්නා සෞඛ්‍යමය වාතාවරණයේ යටතේ සීල සමාදාන වැඩසටහනක් පැවැත්වීමට නොහැකි වුණත් අන්තර්ජාලය භාවිතා කරමින් මාර්ගගත ආකාරයෙන් ඔබ වෙත එම අපගේ ප්‍රතිපත්තීන් සමීප කරන්න නිරන්තරයෙන්ම අහම් පාසල කටයුතු කරනවා. ඒ නිසා මේ පොය දිනේදීත් අප සූදානම් සීල සමාදාන වැඩසටහන සමග සම්බන්ධ වන්න. මෙසේ අපි ආරම්භ කරන්නට සූදානම් වන්නේ සිඟිති සීල සමාදාන වැඩ කටයුතු. ඉතින් අපි ඔබට මතක් කරනවා පුංචි දුවේ පුතේ ඔබ මේ වෙනකොට අපි දන්නවා සුදු ඇඳගෙන බොහොම සූදානමින් සිටින්නේ බුදුරජාණන් වහන්සේගේ බුද්ධ ප්‍රතිමාව හෝ බුද්ධ රූපේ ඉදිරියේ වාඩි වෙලා තමයි ඔබ සිටින්නේ. ඉතින් අදත් ඔබ හොඳින්ම හඳුනන ඔබගේ ගෞරවනීය ස්වාමීන්ද්‍රයන් වහන්සේ රාජකීය පඬිත පූජ්‍ය ගබ්බෙල වජිර අපේ හාමුදුරන් වහන්සේ මේ ස්ථානයට බොහෝම අනුකම්පාවෙන් වැඩම කොට සිටිනවා අපව පංචශීලයේ පිහිටුවීම සඳහා. පාද නමස්කාර කරමින් ඊ타ත්ම ගෞරවයෙන් ආරාධනා කරනවා අපේ හාමුදුරන් වහන්සේට එම ධර්මානුශාසනාවන් සහ ඒ බුද්ධ වන්දනා ආදී කටයුතු සිදු කිරීමට අවසරයි අපේ හාමුදුරුවනේ. නමස්කාරය කියන්නේ නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස බුද්ධං සරණං ගච්ඡාමි බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතිය ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි තිසරණ ගමනං සම්පුන්නං ආම බන්තේ පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමීරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරේ මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාධුකං සුරක්ඛිතං
නත්වා අපමාදේන සම්පාදේත. ආම බහන්තේ. ආචාර්ය මණ්ඩලී ගුරු මෑණිවරුනි, පියවරුනි, පින්වත් චූටි දුවේ පුතේ, අද මේ ඉල්පුර 15ක් පෝයයි. මේ දූල පුතාලා දන්නවා අද ඊටාම වටිනා ශාසනික සිද්ධීන් කිහිපයක්ම සිද්ධ වෙච්ච දවසක් බව. එකක් තමයි මේ වස්සාන කාලයේ කටින පින්කම් කිරීම, වස්සාන ඍතුව අවසානම පෝය වීම. මේ දූල පුතාලට මතකයි ගිය වප්පෝවේ නම් මේ දක්වා මේ දූල පුතාලා දන්න කියන විහාරස්ථාන හැම එකම කටින පින්කම් සිද්ධ කෙරුණා. මේ පෝයෙන් පස්සේ ආයේ කටින පින්කම් කරන්නට පුළුවන් කමක් නැහැ මේ අවුරුද්දේ. එනුව වස්සාන ඍතුවේ චීවර මාසේ අවසාන පෝය යෙදිලා තිබෙනවා. ඒ වගේම තමයි අපේ මෛත්‍රී බෝධිසත්වයන් වහන්සේ නියත විවරණ ලැබීම. මේ දූල පුතාලට මතකයි ගිය වප්පුර 15ක් පෝය දවසේ අපි දන්නවා අර දේවාරෝහණ මහා පූජාවෙන් ඒ වගේමයි අර බුදු පියාණන් වහන්සේ සරියුත් මාහිමියන් අතරත් වෙච්ච ප්‍රශ්න විසර්ජනේ, ඒ කියන්නේ ප්‍රශ්නයක් අහලා පැලිතුරු දීම ආදී දෙයින් බොහොම සතුටටපත් වෙච්ච ඒ වෙන විට සංකස්ස නුවර ඉපදිලා සිටි අපේ මෛත්‍රී බෝධිසත්වයන් වහන්සේ මේකෙන් අතිශයින් පැහැදිලා සිරිවඩ්ඩන කියන කෙළඹියට දාව ඉපදිලා හිටිය අපේ මෛත්‍රී බෝධිසත්වයන් වහන්සේ මේන් බොහොම සීම් පැහැදිලා ශාසනය කෙරෙහි පිරිවර සහිත දහසක් පිරිවර සහිත ඇවිල්ලා අපේ බුදු පියාණන් වහන්සේ සමීපෙහි පැවිදි උපසම්පදාව ලැබලා. මෙසේ වැඩ ඉන්න කාලෙහි උන්වහන්සේට මේ චීවර මාසයේ අන්තිම අවස්ථාවේ ලැබුණු අවසාන චීවර මාසයේ අවසාන කාලෙහි ලැබුණු ඒ වටිනා වස්ත්‍ර යුගල වස්ත්‍ර දෙකක් ඒ කියන්නේ එකක් උඩු වියනක් වශයෙන් උත් අනිත් එකේ වියන කෙලවර අලංකාර වෙන විදිහට එල්ලා පුද පූජා පැවැත්තුවා. එතෙන්දී බුදු පියාණන් වහන්සේ වදාළේ මේ අනාගතේ මේ භද්‍ර කල්පයේ තුලම මෛත්‍රී නමින් මුන්වහන්සේ බුදු වෙනවා. බරණැස් නුවර කේතුමති කියන රාජධානිහි සංක කියන පුරෝහිතයව මේ සංක කියන චක්‍රවර්ති රජුවන්ට සංක බ්‍රහ්ම කියන පුරෝහිතයව වෙලා ඉපදෙනවා මේ මෛත්‍රී බුදුහාමුදුරන්ගේ පියාණන්. ඒ වගේම මෑණියන් බ්‍රහ්මවතී දේවිය වෙනවා. එහෙම ඉපදිලා නාගශ්‍රී බෝධිය පිට දීලා බුදු වී වදාරනවායි කියා නියත විවරණ දුන්නා. එතකොට මෛත්‍රී බෝධිසත්වයන් වහන්සේ නියත විවරණ ලැබීමත් මේ ඉල්පුර 15ක් පෝය දවසේ ශාසනික වශයෙන් ඊටාම වටිනා දවසක් බවට පත් වෙනවා. ඒ වගේමයි සරියුත් මාහිමියන් වහන්සේ බුදුරජාණන් වහන්සේ 45 වන වස බේලූ ගමෙහි වස්වසල සවැත් නුවර වැඩම කළ අවස්ථාවේ සරියුත් මාහිමියන් කල්පනා කරනවා ඉස්සෙල්ල පිරිනිවන් පාන්නේ බුදුහාමුදුරුවෝ නැත්නම් අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලාද කියලා. තමන් වහන්සේට තව සතියකින් පමණ ආයුෂ අවසන් වෙන බව දැනගෙන උන්වහන්සේ බුදු පියාණන් වහන්සේ වැඳලා අවසර ගන්නවා ස්වාමීනි මම හරියට බර උසුලුපු කෙනෙක් බර බහා තබන්නාසේ මම මාගේ පරිනිර්වාණය මේ සත්‍යයෙන් සිද්ධ වෙනමයි කියලා සඳහන් කළාට පස්සේ බුදු පියාණන් වහන්සේ වදාරනවා ඔබ වගේ ඔබ වහන්සේ වැනි මහා ශ්‍රේෂ්ඨ සහෝදරයෙක් මේ භික්ෂුන් වහන්සේලාට ලැබෙන්නේ නැහැ. ඒ නිසා මේ භික්ෂුන් වහන්සේලාට අවවාද අනුශාසනා කරන්න කියලා
උන්වහන්සේට ආරාධනා කළාම උන්වහන්සේ ධර්ම දේශනා කරනවා මේ භික්ෂුන් වහන්සේලාට. ධර්ම දේශනා කළ භික්ෂුන් වහන්සේලා සමගම මේ සවැත් නුවර උන්වහන්සේට ගෞරවයක් වශයෙන් උන්වහන්සේ මේ සවැත් නුවර දොරකොඩ ළඟටම සවැත් නුවර ජේතවනාරාමේ දොරටුව අසලටම භික්ෂුන් වහන්සේ පිරිවරා වැඩම කරබලා උන්වහන්සේ තමන් වහන්සේගේ මෑණියන්ට පිහිට වීම පිණිස මේ වෙන විටත් මිත්‍යා දෘෂ්ටිකව සිටින ඒ තමාගේ මෑණියන්ට පිහිට වීම පිණිස එතනින් මගධ රට නාලක ගමට උපන් ගමට වැඩම කරවනවා. උපන් ගමට වැඩම කරවලා ඉවරලා තමන්ගේ මෑණියන්ට ධර්ම දේශනා කරවලා බුදුරජාණන් වහන්සේගේ මහණීයත්වය වදාරලා සඳහන් කරලා තමන්ගේ මෞතුමිය සෝවාන් ඵලෙහි පිහිට වුණා. එනම් ඉබඳු වූ වැදගත් සිද්ධියකුත් මේ ඉල්පුර 15ක් පෝය දවසේ සිද්ධ වෙනවා. ඒ වගේමයි ප්‍රථම වස් විසීම අපේ බුදු පියාණන් වහන්සේ බරණැස් නුවර ඉසිපතනාරාමේ වැඩ විසූ බව අපි දන්නවා. ඉතින් එහෙම වැඩ වාසය කරලා ප්‍රථම වස් අවසානයේ වප්පෝයකින් වස් පවාරණය සිද්ධ වෙනවා. මේ වෙන විට විනී නීතියක් වශයෙන් වස් විසීම ආරම්භ නොකර තිබුණත් සම්ප්‍රදාය අනුකූලව උන්වහන්සේලා වැඩ සිටියා. ඒ වස් ඍතු අවසාන වෙනා වූ මේ කාලෙහි ප්‍රථම රහත් 69 ඒ කියන්නේ පස්වග මහතුයි යසකුළු පුත්‍රයා යසකුළු මුත්‍රයාගේ යාළුවෝ 54යි කියන මේ පිරිස පැවිදි වෙලා වැඩ සිටියේ. මේ පිරිස අමතලා චරත භික්කවේ චාරිකං බහුජන හිතාය බහුජන සුඛාය අත්තා හිතාය සුඛාය දේ මනුස්සාය මා ඒකේන ද්වේ අගමිත්ත දේසේත භික්කවේ ධම්මං දේසේත ආදි කල්යං මධ්‍යේ කල්යං පරියෝසాన කල්යං සාත්නං සව්‍යඤ්ඤණං කේවලං පරිපූර්ණං බ්‍රහ්මචර්යං පකාසේත කියලා මහණෙනි දෙවියන් සහිත බමුණු සහිත ලෝකයාගේ හිතසුව පිණිස ධර්මචාරිකාවෙහි වැඩම කරව. දෙනමක් එකමග වඩින්නට එපා. මේ විදිහට සීමිත පිරිසක් ඉන්නේ වැඩි පිරිසක් සඳහා උදව් උපකාර කිරීම සඳහා දෙනමක් එක පිරිසෙන් වඩින්නට එපා කියව එකයි තනිව හුදකලා මාර්ගයන්හි වැඩම කරවලා ධර්ම දේශනා කරන්න මුල පිරිසිදු මැද පිරිසිදු අග පිරිසිදු මේ ධර්ම දේශනා කරන්න කියන ප්‍රථම රහත් 69 ධර්මචාරිකාවෙහි වැඩම කළ ඉබෙත් මේ වගේ උතුම් ඉල්පුර 15ක් පෝයක් දවසක බව අපි දන්නවා. එimhe ඉල්පුර 15ක් පෝය දවසේ වැඩම කරවලා ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දුටුවා මේ උරුවෙල කාශ්‍යප නදී කාශ්‍යප ගයා කාශ්‍යප කියන මේ තුන් බෑ ජටිලයන් උරුවෙල් දනව්වේ නේරඤ්ඤා නදී තීරෙහි පිරිස දහසක් සමග තුන් දෙනාට තවුස්දම් රකින්නවා මේ මිත්‍යා දෘෂ්ටිකෙන් මේ පිරිස යහමකට ගැනීම පිණිස සම්‍යක් දෘෂ්ටික කර ගැනීම පිණිස උන්වහන්සේ මේ 69 ධර්මචාරිකාවේ වැඩම කරවලා උන්වහන්සේ උරුවෙල් දනව්ව කරා වැඩම කරවන්නේ මේ වගේ උතුම් ඉල්පුර 15ක් පෝ දවසක. එහෙනම් මේ ආදී ශාසනික වශයෙන් ඊටාම වටිනා කියන දවසක තමයි අද අපේ මේ දුල පුතාලා සිල් අරගෙන මේ ආකාරයෙන් තමාගේ ජීවිතය සකසා ගන්නට සූදානම් වන්නේ. ඒ බවත් සිහිපත් කරගෙන ඊටාම සදහැසිතින් පිළියෙල කළ බුද්ධ පූජාවට ප්‍රථම අපි සම්ප්‍රදාය අනුකූලව හැමදාම අපි පොයේ දවසේ සිද්ධ කරන්නා වූ භාවනාව මොහොතක් වඩන් ඔය ඉන්න තැන්වල ඉඳලා කොන්ද කෙලින් තබාගෙන වම් අත උඩ දකුණු අත තබාගෙන ඇස් අඩවම් කරගෙන මේ විදිහට මෛත්‍රියේ වඩමු. මම නිදුක් වෙම්වා නිරෝග වෙම්වා සුවපත් වෙම්වා දුකින් මිදෙම්වා නිවන් දකිම්වා මම නිදුක් වෙම්වා නිරෝග වෙම්වා සුවපත් වෙම්වා දුකින් මිදෙම්වා නිවන් දකිම්වා
මම නිදුක් වෙම්වා නිරෝග වෙම්වා සුවපත් වෙම්වා දුකින් මිදෙම්වා නිවන් දකිම්වා මා මෙන්ම මම වගේම මාගේ දෙමව්පිය ගුරුවර නෑදෑ යාළුවෝද යාළුවොත් නොවන තරහත් නොවන මධ්‍යස්ථ පුද්ගලයෝද තරහ අයද නිදුක් වෙත්වා නිරෝග වෙත්වා සුවපත් වෙත්වා දුකින් මිදෙත්වා නිවන් දකිත්වා මා මෙන්ම මම වගේම මාගේ දෙමව්පිය ගුරුවර නෑදෑ යාළුවෝද යාළුවොත් නොවන තරහත් නොවන මධ්‍යස්ථ පුද්ගලයෝද අයද නිදුක් වෙත් නිරෝග වෙත්වා සුවපත් වෙත්වා දුකින් මිදෙත්වා නිවන් දකිත්වා මා මෙන්ම මම වගේම මාගේ දෙමව්පිය ගුරුවර නෑදෑ යාළුවෝද යාළුවොත් නොවන තරහත් නොවන මධ්‍යස්ථ පුද්ගලයෝද තරහ අයද නිදුක් වෙත්වා නිරෝග වෙත්වා සුවපත් වෙත්වා දුකින් මිදෙත්වා නිවන් දකිත්වා මා මෙන්ම සියලු සත්වයෝම නිදුක් වෙත්වා නිරෝග වෙත්වා සුවපත් වෙත්වා දුකින් මිදෙත්වා නිවන් දකිත්වා මා මෙන්ම සියලු සත්වයෝම නිදුක් වෙත්වා නිරෝග වෙත්වා සුවපත් වෙත්වා දුකින් මිදෙත්වා නිවන් දකිත්වා මා මෙන්ම සියලු සත්වයෝම නිදුක් වෙත්වා නිරෝග වෙත්වා සුවපත් වෙත්වා දුකින් මිදෙත්වා නිවන් දකිත්වා
දුකින් පෙළෙන සත් දුකින් මිදෙත්වා බියෙන් පෙළෙන සත් බිය නැති වෙත්වා සොවින් තැවෙන සත් සොම්නාස් වෙත්වා නිතින් මේ හැම සත් සුවපත් වෙත්වා. ඊටාම් සදහැසිතින් පිළියෙල කළ මල් පහන් සුවඳ දුම් මේ ප්‍රණීත ආහාර පාන ආදී බුද්ධ පූජාව තුන් ලෝකාග්‍ර වූ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ අනන්ත බුදු ගුණ දුසා පූජා කරමු. पूजा पुरिस धम्म सारथी सत्ता देव मनुष्यानं बुद्धो भगवाति स्वाख्यातो भगवता धम स्वंदिट्ठिको अकालिको एहि पस्सिको ओपनयिको पश्चात्तं वेदितब्बो विඤ්ඤුයි सुपटिपन्नो भगवतो सावक संघो उजुपटिपन्नो भगवतो सावक संघो न्यायपटिपन्नो भगवतो सावक संघो सामीचिपटिपन्नो भगवतो सावक संघो यदिदं चत्तारि पुरिस युगा अट्ठ पुरिस पुग्गला एस भगवतो सावक आहुनेयो पाहुनेय दक्षिणेयो अंजलि करणी अनुत्तरं पुण्यक्षेत्रं लोकस्सा वन्दामि चेत्यं सब्बं सब्बठानेषु पतिष्ठितं शारीरिक धातु महाबोधिं बुद्धरूपं सकलं गन्धतेलपदित्तेन दीपेन तमदंसिना त्रिलोकदीपं सम्बुद्धं पूजयामि तमोनुदं गन्धसंभारयुक्ते धूपेनां सुगन्धिना पूजये पूजनीयन्तं पूजाभाजनमुत्तमं वन्नगन्धगुणोपेतं एतं कुसुमसन्ततिं पूजयामि मुनिं दस्स श्रीपाद सरो पूजेमि बुद्धं कुसुमेन ने पुण्येन मीते च होतु मुक्तं पुप्पं मिलायाति यथा इदं मे कायो तथायाति विनाश अधिवासे तुनो भन् पानीयं उपनामितं अनुकंपं उपादाय पतिगन्हातु मुत्तम अधिवासे तुनो भन् भोजनं उपनामितं अनुकंपं उपादाय
පතිගන්නාතු මුත් අදිවාසේතුනු භන්තේ කච්චකං උපනාමිතං අනුකම්පං උපාදාය පතිගන්නාතු කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ භන්තේ භූරි පඤ්ඤ තථා කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ ධම්ම සන්දිට්ඨික අකාලික කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ සංඝ සුපටිපන්න අනුත්තර ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමු සතං සමාගමු හෝතු යාව නිබ්බාන පත්තියා සාධු සාධු සාධු. මේ පින්වත් දූල පුතාල දන්නවා මේ වගේ මාහගේ පුණ්‍ය භූමියක් අපට ලැබුණේ අපේ අතිපූජ්‍ය මහානායක මාහිමියන් වහන්සේ නිසා. අතිපූජ්‍ය අම්පිටියේ ශ්‍රී රාහුල ලොකු හාමුදුරුවෝ නිසා. ඒ වගේමයි මේ දහම් පාසලේ ප්‍රධානාචාර්යත්වයේ ධර්මින් මේ දහම් පාසල දියුණු කරන්නට මාහගේ වෙහෙසක් මහන්සියක් දරුව අපේ ගංගොඩවිල සෝම ස්වාමීන් වහන්සේ නිසා. ඉතින් උන්වහන්සේලා තුන් නමත් ඒ වගේමයි මේවා ඇති කරගන්නට වෙහෙස දරූ ඒ දායක පින්තුන් හැමදෙනා නමින් මිය පරලෝකයේ හැමදෙනාමත් මේ දූල පුතාලා නමින් මිය පරලෝකයේ යම් පිරිසේදී හැමදෙනාමත් මේ පින් අනුමෝදන් වෙත්වා කියන අදහසින් අපි ඥාතීන්ට පින් දෙමු. ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. රැස් කරගත්තා වූ පින් දෙවියෝ අනුමෝදන්ව දෙවියන්ගේ ධාර්මික ආශිර්වාදය මේ දූල පුතාලටත් දූල පුතාලගේ දෙමව්පියන් සහෝදර සහෝදරියන් හැමදෙනාටත් මේ දූල පුතාලා අම්මලා තාත්තලේ බලා ගන්න මේ ආචාර්යමල්ලේ ගුරු මෑණිවරු පියවරු එවැගේම ඔයාලගේ අයියලා අක්කලා වගේ බලා ගන්න මේ ශිෂ්‍ය නායක අයියලා අක්කලා ඇතුළු මේ හැමදෙනාටමත් ආරක්ෂාව සැපයත්වා මේ දූල පුතාලගේ අධ්‍යාපන කටයුතුදී සාර්ථක කරගන්නට දෙවියොත් ආශිර්වාද කරත්වා කියන අදහසින් අපි දෙවියන්ට පින් දෙමු. එත්තාවතාචම් හේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතාචම් හේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතාචම් හේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. රැස් කරගත්තා වූ සීල කුසල සම්භාර ධර්මයන්ගේ හේතුවෙන් මේ හැමදෙනාටත් අපේ රටටත් මුළු මහත් ලෝකයටත් මේ ඇති වෙලා තියෙන වසංගත තත්වයෙන් ඉක්මනට මිදිලා හැම කෙනාටම නිදුක් නිරෝගී සුව සැලසේවා. පරලෝ සුගතිය ප්‍රාර්ථනානුකූල උතුම් වූ නිර්වාණ අවබෝධයේ පිණසම මේ සීල කුසල සම්භාර ධර්මයන් හේතු වේවා වාසනාව වේවා කියලා ප්‍රාර්ථනා කරා. සාදු සාදු සාදු. අපගේ ගෞරවනීය රාජකීය පඬිත පූජ්‍ය ගබ්බෙල වජිර අපේ හාමුදුරන් වහන්සේ අපව පංචශීලයේ පිහිටවලා ධර්මානුශාසනාවන් බුද්ධ වන්දනාවන් ආදී මහා පින් සම්භාරයක් රැස් කර ගන්නට
අපට මඟ පාදලා දුන්නා. ඉතින් උන්වහන්සේට අපි දොහොත් නළලේ තියලා පුංචි දුවල පුතාලා දන්නවා අපි පොය දවසේදී ඉරිදා දවසේදී උගන්වලා තියෙනවා කියලා දීලා තියෙනවා. නිලුම් මල් පොහොට්ටුවක් වගේ හරියට ලස්සනට මේ ආකාරයට නළලයක් දෙක තියලා ඔබ අපේ ස්වාමින් වහන්සේව වන්දනා කරමු. සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්කෙත්තං අනුත්තරං දුල්ලභේන මයා ලද්දං පස්සිතුන් වන්දිතුන් වරන් සාරිපුත්තාදිතේරානං ආගතං පටිපාටියා සද්ධා සීලං දයාවාසං බුද්ධ පුත්තං නමාමහං. අපගේ ගෞරවනීය පූජ්‍ය ගබ්බෙල වජිර ස්වාමීන්ද්‍රයන් වහන්සේ අපි කෙරේ බොහෝම අනුකම්පාවෙන් මේ ස්ථානයට වැඩම කරලා අපට පින් කෙතක් වුණා. ඉතින් උන්වහන්සේට නිදුක් නිරෝගී සුවපත් භාවය චිරජීවනයේ සැලසේවා. උන්වහන්සේ බලාපොරොත්තු වන බෝධියකින් අමා මහ නිවන් සම්පත්තිය ලබා ගන්නට මේ පින් හේතු වේවා වාසනාව වේවා කියලා සාදුකාරයක් දීලා අපි පින් අනුමෝදන් කරමු. සාදු සාදු සාදු. ඉන් අනතුරුව අපි සූදානම් තවත් සුළු මොහොතකින් ඉදිරි වැඩ කටයුතු ආරම්භ කරන්න. වෙසසි දේශනාව එහෙමත් නැත්නම් පුංචි දුවල පුතාලට තේරෙන විදිහට අපේ සුපුරුදු විදිහට ලස්සන බණ කතාවක් ලස්සන කවියක් ඉගෙන ගන්න තමයි අපි ඊළඟට සූදානම් වෙන්නේ. අපි ඔබට ආරාධනා කරනවා මොහොතක් රැඳී සිටින්න අපත් සමග අප ඊළඟ ලස්සන බණ කතාවක් එක්ක ඔබත් සමග සම්බන්ධ වෙන්න සූදානම්. ස්වාගතං. ස්වාගතං කියන්නේ මොකද්ද? පුංචි දුවල පුතාලගෙන් හැම පොය දවසකම උදේ පාන්දර මම අහන ප්‍රශ්නය. පැමිණීම යහපත්. ඊ타ත්ම හොඳයි.
අද මේ පොය දවසේ අපිට පන්සලට ඇවිල්ලා වෙනද වගේ සිල් සමාදන් වෙන්න බැහැනේ. කොවිඩ් වසංගතයත් එක්ක ඔබ දන්නවා අපිට සමාජ දුරස්ථභාවයේ තියාගෙන ළඟ ඉඳගෙන කටයුතු කරන්න බෑ. අපි ඈත ඉඳගෙන කටයුතු කරන්න ඕනේ. ඉතින් ඒ නිසා දහම් පාසල ශ්‍රී වජිරඥාන දහම් පාසල පුංචි දුවල පුතාලට පොය දවසේ වැදගත්කම අමතක වෙන්න ඉඩ දෙන්න අපි සූදානම් නැහැ. ඒ නිසා අද ඔබේ නිවසට අන්තර්ජාලය ඔස්සේ මාර්ගගත තාක්ෂණයෙන් අපි ඔබට පොය වැඩසටහන අරගෙන එනවා. ඉතින් මේ පොය වැඩසටහනට සම්බන්ධ වෙන දුවල පුතාලා අපි හිතනවා බිම වාඩි වෙලා දහම් පාසල් ආවනම් ඔබ විහාරස්ථානයට ආවනම් ඔබ හිටියේ කොයි විදිහටද? පුතාලා දුවලා බද්ද පරයන්කෙන් අර්ධ පරයන්කෙන් වාඩි වෙලා ඒ පිළිවෙලට බුද්ධ ප්‍රතිමාව හෝ බුදු පිළිමයන් වහන්සේ ඉදිරියේ බොහෝම සදා සිතින් මේ කටයුතු වලට සම්බන්ධ වෙනවයි කියලා අපි දන්නවා. ඉතින් අපේ අම්මලා තාත්තලාත් ඒ සඳහා පුංචි දුවල පුතාලට මඟ පෙන්වනවා. මොකද මේ අපි කටයුතු කරන්නේ 2 වසරේ 3 වසරේ ඉන්න පුංචිම දුවල පුතාලත් එක්ක. ඉතින් දුවේ පුතේ අද මොන පොයේද? අපේ හාමුදුරන් වහන්සේ මතක් කරා. අද ඉල් පොය දවස. ඉතින් අද දවසෙත් අපි ඔබට ලස්සන බණ කතාවක්, ලස්සන කවියක් කියලා දෙන්න සූදානම්. ඉතින් මාත් එක්ක මේ ලස්සන බණ කතා කවි කියලා දෙන්න එකතු වෙලා ඉන්නවා සුභාෂිනී උපේකා ගුරුතුමිය. ඔබ දන්නවා ඔබට ලස්සම දෑම හැම පොය දවසකම ලස්සන බණ කතාවක් කියලා දෙන ඔබේ ආදරණීය ගුරුතුමිය. ඉතින් ආයිබෝවන් උපේකා ගුරුතුමිය. ආයිබෝවන් දුවල පුතාලා හැමෝටම. වෙනදා පොය දවස්වලට මම ඔයාලට කවි කතන්දර කියලා දෙනවානේ. ඉතින් අදත් මම ඔයාලට කවියකුයි ලස්සන කතන්දරයකුයි කියලා දෙනවා. අපි මොකක්ද පටන් ගන්න හොඳ? සුභාෂිනී කැමති කවියකින් අපි පුංචි දුවල පුතාලට මුලින්ම කවියක් කියලා දෙලා ඉන්නවද කතාවක් කියලා දෙලා ඉන්නවද? අපි මුලින්ම කවියක් කියලා දෙමු. ඔව් අපි එහෙනම් වෙනද වගේම කවියක් කියලා දෙමු. අද අලුත් කවියක් නෙමෙයි සුභාෂිනී, අපි පුංචි දුවල පුතාලට මාසෙට එක කවිය ගන්න එහෙම නැත්නම් ගාතාව බැගින් එක පොයකට එක කවිය ගන්න කියලා දෙනවනේ. ඉතින් පහුගිය කාලේ අපිට කවි කිහිපයක් මග ඇරුණා. නමුත් මාස කිහිපයකට පස්සේ තමයි අපි මේ පොහොය වැඩසටහනත් එක්ක මේ 2 වසර 3 වසර පුංචි දුවල පුතාලත් එක්ක සම්බන්ධ වෙන්නේ. ඒ නිසා අපි පළවෙනියට ඉගෙනගත්ත මුල් දවස්වල ඉගෙනගත්ත කවියක් මතක් කරමු. අපි පුංචි දුවල පුතාලට උගන්වන කවිය මොකක්ද? ඔයාලා ඔක්කොම දන්න දැන ඉගෙන ගත්තාම කියන කවිය තමයි අද අපි කියලා දෙන්නේ. හරි. අපි වෙන්දට නම් පදෙන් පදේ පාඩම් කරනවා. අපි එකපාරක් ලස්සනට අපි දෙන්නත් එක්කම ගායනා කරනවා. පුංචි දුවල පුතාලට මතකයි නම් පුංචි දුවල පුතාලා අපිත් එක්ක කියන්න ඕනේ. මතක නැතිනම් ඔන්න මතක තියාගන්න ඕනේ. කියමු නේද? දැන ඉගෙන ගත්තාම තමයි කෙනෙකුගේ පත්කම, ගුණ නුවණ දැක්කම ඔබට සලකයි රටේ ඔක්කොම. දැන ඉගෙන ගත්කම. පුංචි දුවල පුතාලා ඉස්කෝලේ මේ දවස්වල මම හිතන්නේ ඉස්කෝලේ යන්නේ නැහැනේ. නමුත් බොහෝ පාසල්වල ඔබේ නැත්තම් ඔබ යන උපකාරක පන්තිවල ඔබට මාර්ගගත තාක්ෂණය ඔස්සේ අන්තර්ජාලය ඔස්සේ ඔබට පන්තියේ වැඩ කටයුතු කියලා දෙනවා. ඒවා මග නොහැර කරන්න ඕනේ. මොකද ඔබ දැන ඉගෙන ගැනීම තමයි වැදගත්ම කාරණාව. ඒ දැන ඉගෙන ගත්කම තමයි ඔබේ වටිනාකම බවට පත් වෙන්නේ දවසක. ඔබ ඉගෙන ගත්තේ නැත්නම් ඔබේ වටිනාකම නැති වෙලා යනවා. ඒ නිසා දුවේ පුතේ අම්මා තාත්තා ෆෝන් එක ඔන්න ඔබට දැන් පුංචි වයසේදීම දීලා. ඒ ෆෝන් එක පාවිච්චි කරන්න ඔබට දේවලුත් තියෙනවා. ඒ ෆෝන් එක භාවිතා කරලා නැත්නම් පරිගණකය භාවිතා කරලා අධ්‍යාපන කටයුතු කරන්නේ කොහොමද කියලා ඔබ චූටි වයසේදීම දැන් ඉගෙනගෙන තියෙන්නේ. ෆෝන් එක අරගෙන ගේම් ගහන්න එහෙම නැත්නම් විවිධාකාර අනවශ්‍ය දේවල් වලට නෙමෙයි මේ දුරකථනය නැත්නම් පරිගණකය නැත්නම් ටැබ්ලට් පරිගණක යන්ත්‍රය භාවිතා කරන්න ඕනේ. ඔබ දැන ඉගෙන ගත්කම තමයි ඔබේ තියෙන වත්කම. ඒ වගේම තමයි දැනගෙන ගත්තාම විතරක් ඇද්ද? නෑ. තව මොනවද තියෙන්න ඕනේ දුවේ පුතේ? ගුණ නුවණ. ඔබගේ ගුණවන්තභාවය. ඔබ කොයිතරම් මුගතෙක් වුණත් වැඩක් නැහැ. ඔබ ගුණවන්ත කෙනෙක් නෙමෙයි නම් මේ ලෝකේ බෝම්බ හදන්නේ මේ මහා නරක දේවල් විශාල අවියායුධ හදන්නේ ඉගෙන ගත්තේ නැති අයද? නෑ. ඉගෙන ගත්ත අය. අසවිස හදන්නේ ඉගෙන ගත්ත අය. හැබැයි ඒ අය ගාව නැත්තේ මොකද්ද?
ಗುಣ සහ නුවණ. ගුණයක් තිබුණා නම් මිනිසයාට අනිත් සත්වයන්ට වෙන හානිය දකිනවා. ඒ වගේම නුවණ මේකෙන් මේ ලෝකයේ වෙන විනාශය මොකක්ද කියන එක අවබෝධ කරගෙන මේකෙන් Tamanටත් තමන්ගේ දරුවන්ටත් වෙන විනාශය දකිනවා. ඒ දේ ඇති කරගන්න ඕනේ. එහෙනම් දැන ඉගෙන ගත්කම තමයි ඔබේ වත්කම. ಗುಣ නුවණ දැක්කම තමයි මේ රටේ ලෝකෙ හැමෝම ඔබට සලකන්නේ, ඔබට ආදරය කරන්නේ. පුංචි දුවල පුතාලා ආසයි නේද අම්මා තාත්තා ආදරය කරනවට? අන්න එහෙනම් එහෙම හැමෝම ආදරය කරන්නේ, හැමෝම ඔබට සලකන්නේ ඔබේ ಗುಣ නුවණ දැක්කහම. එසේනම් අපි එකපාරක් අන්තිම වතාවට කවිය කියමු. පුංචි දුවල පුතාලත් මාත් අපිත් එක්කම කවිය කියන්න ඕනේ. දැන ඉගෙන ගත්තම තමයි කෙනෙකුගේ වත්කම. ගුණ නුවණ දැක්කම ඔබට සලකයි රටේ ඔක්කොම. හරි, බොහොම අපූර්වයි. එහෙනම් මේ දේ හොඳට හිතේ තියාගෙන ඔබට කවිය මතක නැත්නම් කවිය ගෙදරදී පාඩම් කරගන්නත් ඕනේ. දැන් අපි කතාවක් අහමු නේද? අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ 550 ජාතක පොතේ තියෙන වන්නුපත ජාතකය ගැන. මං හිතන්නේ මේ කතාව මීට කලින් ඔයාලා අහලත් ඇති. අපි බලමු මොකද්ද කතාව කියලා. අපේ බෝධිසත්වයන්න් වහන්සේ එක්තරා ජන්මයක සාත්තු නායක කුලයක ඉපදිලා ගැල් 500කට නායකත්වය දෙන ගැල් නායකයෙක් වුණා. දැන් පුංචි දුවල පුතාලා ගැල් කියන්නේ මොකද්ද කියලා දන්නේ නැහනේ. ගැල් කියන්නේ අපි කරත්තවලට. ඒ කාලේ රටෙන් රටට නගරෙන් නගරයට කරත්ත වලින් තමයි බඩු පටවගෙන වෙළඳාම ගියේ. ඉතින් මෙහෙම රටින් රටට නගරෙන් නගරයට යද්දී එක දවසක් මෙයාලට යන්න වුණා නගරයකින් නගරයකට මහා දුෂ්කර කාන්තාරයක් නැත්තේ. ඔයාලා දන්නව නේද කාන්තාර කියන්නේ මොකද්ද කියලා? කාන්තාරයක් කියන්නේ ගොඩාක් අවුව තියෙන නේද? ගොඩාක් රස්නේ වතුර හොයාගන්න නැති මහා දුෂ්කර ගමනකට තමයි කාන්තාර මැද්දෙන් යන්න තියෙන්නේ අපිට. ඉතින් මොනවාද අපි කාන්තාරේ යනකොට ගෙනියන්න ඕනේ? දුවල පුතාලා කියන්න බලන්න. ඔව්, කාන්තාරේ යනකොට වතුර, කෑම මේ දේවල් අරගෙන යන්න ඕනේ. අනික ඒවා පරිස්සමින් පාවිච්චි කරන්නත් ඕනේ. දැන් මේ කාලෙත් ඒ වගේ කාලයක්. අපිට දැන් අපි ඉන්නේ තාපදා තත්වයක. ගොඩාක් දුෂ්කර කාලයක. දුෂ්කර කාලයක. එතකොට මේ කාලෙදී අපි බොහෝම පරිස්සමෙන් අපි කටයුතු කරගෙන යන්න ඕනේ. ඉතින් දැන් මේ කාන්තාරේ මැද්දෙන් යන්න මෙයාලා Tamanට අවශ්‍ය කෑම බීම ඔක්කොම අරගෙන ඉතින් මෙයාලා දැන් කාන්තාරේ මැද්දෙන් යද්දී දැන් මෙයාලා ගොඩාක් පරිස්සමින් Taman ළඟ තියෙන ආහාර පාන පරිභෝජනය කරා. ඉතින් මෙයාලා දැන් නගරෙට ටිකක් ගොඩාක් ලං වුණා. ඉතින් මෙයාලා මොකද කරේ? තව එක දවසකින් අපිට යන්න පුළුවන් නගරෙට. එහෙම කියලා මෙයාලා ළඟ තිබ්බ කෑම බීම ඔක්කොම ඉවර කරා. ඊට පස්සේ දැන් මෙයාලා කතා වුණා මේ කාන්තාරේ මැද්දේ හරි රස්නීනේ. මේ කාන්තාරේ මැද්දේ අපිට මේ අවුවේ යන්න බෑ. ඒ නිසා අපි ටිකක් රෑ වෙනකන් ඉඳලා කරුවල වැටෙනහම යන් කියලා කතා කරගත්තා. ඉතින් මෙහෙම කළුවර වැටෙනකන් ඉඳලා දැන් මෙයාලා ගමන් ආරම්භ කරන්න පටන් ගත්තා. ඒ දවස්වල තිබ්බේ නෑනේ සිතියම් නේද? ඉතින් ඒ නිසා මෙයාලා සිතියම විදියට පාවිච්චි කරේ අහස. ඉතින් අහසේ තරු රටා බලාගෙන තමයි මෙයාලා දිශාව හොයාගෙන නගරෙට ළඟා වුනේ. ඉතින් මෙහෙම යද්දී ඉස්සරහම යන්නේ නායකයා නෙමෙයි මග පෙන්වන්න නේද? තරු ලකුණු වලින් දිශාව හොයාගෙන යන කෙනා. ඉතින් මෙහෙම යද්දී දැන් හරිම මහන්සියිනේ, දුෂ්කරයි, ගොඩාක් අවුව පායලා නේද? හවස් මේ දවල් ඉඳන් එයාලා ගොඩාක් නිදිමතේ තමයි හිටියේ. ඉතින් ඔහොම යද්දි මෙයාලට ගොඩාක් වෙහෙසයි. රැට කළුවරයි, සිහිල් සුළං හමනව නේද? ඒ නිසා මෙයා ඉස්සරහම යන මග පෙන්වන්නට නිින්ද ගියා. ඉතින් මේ නිින්ද ගියාම මග පෙන්වන්න කවුරුත් ඉන්නවද? නෑනේ නේද? ඉතින් හැමෝටම නිින්ද ගියපු නිසා මෙයාලා අතරමං වුණා. ඉතින් මෙයාලා දැන් නගරයට ගොඩාක් කිට්ටුවෙන් හිටියේ. ඒ වුණාට දැන් නිින්ද ගියපු නිසා උදේ බලද්දි මෙයාලා ආපහු කැරකිලා ඇවිල්ලා තියෙන්නේ
අර හිටපු තැනටමයි. දැන් ප්‍රශ්නේ වෙන්නේ ඒගොල්ලන්ට කෑමක් ඒගොල්ලන්ට නැහැ කෑමක් වතුරක් නැහැ නැහැ, නේද? දැන් වතුරක් ඒ නැහැ. ඔක්කොම ටික පරිභෝජනය ඒගොල්ලෝ කෑවනේ. ඒගොල්ලෝ තියෙන කෑම බීම ආහාරයට අරගෙන ඉවර කරා අනවශ්‍ය විදිහට. අනවශ්‍ය විදියට. ඉතින් දැන් මෙයාලා ගොඩාක් කලබල වුණා. කලබල වෙනවනේ නේද? ඉතින් දැන් මෙයාලා ගොඩාක් කලබල වෙලා දැන් සමහරු කෑ ගහන්න පටන් ගත්තා. අනේ අපිට කන්න වතුර නැහැ, කෑම නැහැ, බොන්න වතුර නැහැ. එහෙම කියලා ගොඩාක් කලබල වෙලා සමහරු කලන්තේ දාලත් වැටුණා. ඇයි දැන් මෙයාලා උදේ යන්නනේ හිටියේ නගරෙට. ඉතින් දැන් මෙයාලා දැන් ඔහොම කලබල වෙද්දී ගැලේ නායකයා වෙච්ච අපේ බෝසතාණන් වහන්සේ කලබල වුණේ නැහැ. ඉතින් කලබල වෙන්නේ නැතුව වටපිට හොඳින් නිරීක්ෂණය කරා. ඒක තමයි නායකයෙක්ගේ තියෙන ලක්ෂණයක් තමයි කලබල නොවන එක. ඉතින් වටපිට බලද්දී මේ නායකයා දැක්කා හොඳින් වැඩිලා තියෙන ඊතන පඳුරක්. ඔයාලා දන්නවනේ ගහක් හැදෙන්න නම් මොනවද ඕනේ? අනිවාර්යෙන් වතුර ඕනේ නේද? වතුර ඕනේ. ඒ කියන්නේ කාන්තාරේ වතුර තියෙන්න ඕනේ ඒ ගහ හැදෙන්න නම්. ඉතින් නායකයා කල්පනා කරා අනිවාර්යෙන් මේ ඊතන පඳුර යට වතුර තියෙන්න ඕනේ කියලා. එහෙම නුවණින් කල්පනා කරලා බොහොම ඥානවන්ත ගැල් නායකයෙක් මේ නායකයා. ඉතින් තමන්ගේ පිරිසට කිව්වා එතන ඊතන පඳුර යට හාරන්න කියලා. ඉතින් කට්ටිය හාරන්න පටන් ගත්තා. හාරනවා ඒ වතුර මතුනේ නැහැ. ඉතින් කට්ටිය මොකද කරේ? උත්සාහය ටිකෙන් ටික අත්තරින්න ගත්තා. හරියට මේ දවස්වල අපිට වෙලා තියෙනවා වගේ. වෙලා තියෙනවා වගේ. හරි අපිත් ආපදා තත්යකටපත් වෙලා ඉන්නවා. මොකද්ද අපිට තියෙන ආපදාවේ නම? පුංචි දවල් පුතාලා දන්නව දැන්. හැමදාම ටීවී එකේ යනවනේ නේද? කොවිඩ් ආපදාව. ඒ ආපදාවට හැමදාම ඔන්න මේ කට්ටියම කලබල මුලින්ම කොවිඩ් එක රෝගියෙක් එනකොට මුළු ඔක්කොම කලබල වෙලා හැමෝම ආරක්ෂා වුණා. හැබැයි දැන් ටික ටික ඒක නිකන් අතහැරිලා ගිහිල්ලා වගේ. නේද? ඒ වගේ දැන් මෙතනදිත් ඔන්න වෙලා. ඊට පස්සේ මොකද දැන් කරන්නේ? ඊට පස්සේ මෙයාලා දැන් ටිකෙන් ටික කට්ටිය අනේ මට බෑ ඔහොම කිය අයින් වෙනවා මේ හාරන එකෙන්. කොහොම හරි අන්තිමට හාරලා යටම තිබ්බේ ලොකු කළු ගලක්. දැන් වතුර මතුන්නේ නෑනේ. දැන් ඊට පස්සේ මෙයාලා සම්පූර්ණයෙන්ම අත්හරින්න ගත්තා මේ වල හාරන එක. පස්සේ දැන් සමහරු අනේ අපිට මෙතන මැරෙන්න තමයි වෙන්නේ, අපිට යන්න වෙන්නේ නෑ නගරයට කියලා ගොඩාක් කලබල වුණා. ඊට පස්සේ මේ ගැල් නායකයා අර වලට බැහැලා කළු ගලට කන තියලා බැලුවා. බොහොම නිරීක්ෂණ කරන ගැල් නායකයෙක්. ඉතින් ඒ කළු ගලට කන තියලා බැලුවාම නායකයාට ඇහුණා ඒ කළු ගල යටින් වතුර ගලන සද්දේ. ඊට පස්සේ ඒ නායකයා තමන්ගේ අතවැසියන්ට කිව්වා මේ ගල කඩන්න ඕනි කියලා. ඊට පස්සේ කට්ටිය දැන් කොහොම හරි වතුර හොයාගන්නනේ මෙයාලටත් උනන්දුව තියෙන්නේ. ඒ නිසා මෙයාලා තමන්ගේ තියෙන උපරිම ශක්තිය දාලා මේ ගල කැඩුවා. ඊට පස්සේ අර වතුර නිකන් මේ වතුර මලක් විදිහට උඩට විහිදිලා මෙයාලා ගොඩාක් සන්තෝෂ වුණා මේ වතුර දැකලා. ඉතින් මෙයාලා වතුර නාලා බීලා ඒ වතුර වලින් කෑමත් හදාගෙන තමන්ගේ ජීවිත රැකගත්තා. ඊට පස්සේ මෙයාලා නගරෙට ගියා. ඉතින් බලන්න ඒ නායකයාගේ බුද්ධිමත්කම නිසා තමයි එයාලා බේරුනේ. නැත්තම් එයාලා ඔක්කොම කාන්තාරේ මැද්දේ මිය යනවා. ඔව්. ඉතින් අන්න එහෙම. ඒකෙදි අනිත් දේ තමයි එතන එක නායකයෙක් හිටියා. ඒ නායකයා කියන උපදෙස් අනිත් අය පිළිපැද්දා. එහෙම නැතුව නායකයෝ ගණනාවක් ඇවිල්ලා අරක කරමු මේක කරමු කියලා වාද කර හිටියනම් ඒගොල්ලන්ට එහෙම වතුර හොයාගන්න හම්බෙන්නේ නැහැ. මෙතන වතුර නැතුව ඇති අපි යන් කිව්වනම් ඒ විදිහට කිව්වනම් මේක අපිට ජයග්‍රහණය කරන්න බෑ. එකපාරකුත් ඉතින් මේ තුමිච්ච දුවල පුතාලත් මේකෙන් තේරුම් ගන්න ඕන දේ තමයි මේ දවස්වල අපි ලොකු අර්බුදයකට මුහුණ දීලා ඉන්නවා. එතකොට ලොකු අයියලක් කළා නම් ඕගොල්ලන්ගේ සාමාන්‍යයෙන් තේරෙනවා උපදෙස් දුන්නාම මේ සෞඛ්‍ය වසංගතයෙන් මේ සෞඛ්‍ය තත්ත්වයෙන් ආරක්ෂා වෙන්නේ කොහොමද කියලා. පුංචි දුවල පුතාලට මේ පොයේ දවසේ පොදහම් කරුණු එක්කම ඔබේ ජීවිතේ සෞඛ්‍යමත්ව ගත කරන්න මේ දේ හොඳ පාඩමක්. ඔබට පාසලේ ගුරුවරු නැත්තම් දෙමව්පියෝ නැත්තම් රූපවාහිනියට එන ඒ වෛද්‍ය මාමල නැන්දල දෙන උපදෙස් නිසි ආකාරයකට පිළිපදින්න නැතුව කටයුතු කරොත් ඔබට මේ වසංගතයෙන් ජයග්‍රහණය කරන්න බෑ. ඉතින් ඒ පණිවිඩෙත් අපි මතක් කරන්න ඕනේ. ඉතින්
ඒ ඉගෙනගත්ත ජාතක කතාවේ නම මතකද දැන් ආයි දුවල පුතාලට? මොකක්ද ඒකේ නම? වන්නුපත ජාතක. හරි. බොහොම හොඳයි. එතකොට අද ඔන්න අපි ලස්සන කවියක් ඉගෙන ගත්තා. ඒ වගේම ලස්සන ජාතක කතාවක් ඉගෙන ගත්තා. අපි ඉගෙනගත්ත කවිය තව එක පාරක් මතක් කරමු. දැන් මේ පුංචි දුවල පුතාලට මේ අපිත් එක්කම මේ කවිය ගායනා කරන්න පුළුවන්. දැන් ඉගෙන ගත්තම තමයි කෙනෙකුගේ වත්කම ගුණ නුවණ දැක්කම ඔබට සලකයි රටේ ඔක්කොම. දැන් බලන්න අද මේ ඉල්පෝය දවසේ හරීම වැදගත් පින්කමකට මේ පුංචි දුවල පුතාලා සම්බන්ධ වෙන්නේ. ගෙදර හිටියත් කොයිතරම් රටේ සෞඛ්‍ය ආපදාවක් තිබුණත් කොයිතරම් ප්‍රශ්න තිබුණත් අන්තර්ජාලය ඔස්සේ මාර්ගගත තාක්ෂණයෙන් අපත් සමග සම්බන්ධ වෙලා මේ පොහොදා වැඩසටහනේ කටයුතු සිදු කරගෙන යනවා. ඉතින් මේ සිදු කරගන්න මහා කුසල ස්කන්ධයෙන් අපිට නිවන් දකින්නට මේ සියලු පින් හේතු වේවා වාසනාව වේවා කියලා හොඳ සාදුකාරයක් දීලා පුංචි දුවල පුතාලට ඉගෙනගත්ත තව කවියක් තියෙනවා. අපි ඒ කවියත් ගායනා කරමු. සාදු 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 කලාපින් පැදි පැදි දිලේවා ආදි ආදි නොදැන කල පව් සීදි සීදි ගෙවේවා ජාති ජාති දුකක් විපතක් කිසිම කාලයකත් නොවේවා සාදු සාදු මේ පින් බලයෙන් නිවන් සම්පත් ලැබේවා. ඉතින් අද දිනේදී මේ ඉල් පොහොය දවසේ මහරගම සිරි වජිරඥාන දහම් පාසල තමන්ගේ පංචවිධ ප්‍රතිපත්තියට අනුගත වෙමින් ඒ පංචවිධ ප්‍රතිපත්තිය තුල හැඩගැසෙන දරුවන් බිහි කරනු වස් ඒ වයසට ගැළපෙන පරිදි සීල සමාදාන වැඩසටහන් 3ක් පැවැත්වුවා. ජේෂ්ඨ සීල සමාදානය, ඒ වගේම දරු සීල සමාදානය සහ සිඟිති සීල සමාදානය. ඉතින් මේ අපි සිටින්නේ අවසාන සිඟිති සීල සමාදානයේ අප සූදානම් වන්නේ මේ සීල සමාදාන පුණ්‍ය කටයුතු අවසන් කරන්නට. එසේනම් අපි මතක් කරනවා ජේෂ්ඨ සීල සමාදානයේ දරුවන් අෂ්ටාංග සීලේ සමාදන් වී සිටින්නේ. නිවසේ සිට එම සීලය ආරක්ෂා කරන්නට පුළුවන්. අපගේ ගෞරවනීය ප්‍රධානාචාර්ය ස්වාමීන්ද්‍රයන් වහන්සේ සිහිපත් කළා. ඔබට කැමතිනම් අද රාත්‍රියේ පහන් වෙනතුරු වුණත් මේ සීලය ආරක්ෂා කරන්නට හැකියාව තිබෙනවා. එහි බාධාවක් නොවන බව. ඉතින් ඒ නිසා අපි දෙමාපියන්ට මතක් කරනවා එම සීලයන් ආරක්ෂා කරගන්නට, ඒ දරුවන්ට මඟ පෙන්වන්න ඔබ තමයි ඔබට ඔවුන්ට සිටින ගුරුවරුන්. ඉතින් ඒ නිසා අපි සිහිපත් කරනවා එම ශීලය ඔබ මේ හැකි උපරිමය ආරක්ෂා කරලා ඉන්න අවසානයේ අද හවසට හෝ අද සන්ධ්‍යාවේ හෝ හෙට උදෑසන ඔබට හැකියාව තිබෙනවා එම සීලය පංචශීලයේ සමාදන් වීමෙන් සීල් පවාරණය කරන්න. ඒ බව ඊ타ත්ම කාරුණිකව මතක් කරමින් අප සූදානම් වන්නේ මහරගම සිරි වජිරඥාන ධර්මායතනස්ත සීල සමාදාන වැඩසටහනේ අන්තර්ජාලය ඔස්සේ පැවැත් වූ මාර්ගගත වැඩසටහන නිමාවට පත් කරන්න. එසේනම් ඔබ සැමට තෙරුවන් සරණයි.